අපි දැන් Python වල පොඩි ඇක්ටිවිටි එකක් කරලා බලමු. දැන් අපි දන්නවා data types දෙකක් ගැන. ඒ තමා data types තුනක් ගැන. ඒ තමා integer, float, string. අපි ඒවා එක වැඩ කරන්නේ කොහොමද කියලා දන්නවා. ඊට පස්සේ අපි දන්නවා input එකක් දාලා input function එකත් එක්ක කොහොමද අපි මේ එළියෙන් දෙන input එකක් variable එකට assign කරන්නේ කියලා. ඊට පස්සේ අපි දන්නවා ඒ දැන් integer, float එයාම එකට එකතු කරන්නේ කොහොමද කියලාත් අපි දන්නවා. අපි දැන් කරලා බලමු පොඩි ඇක්ටිවිටි එකක්. ඒක තමයි variables දෙකක් අරගෙන يعني a b කියලා variables දෙකක් අරගෙන ඒ දෙකේ එකතුව අරගෙන අපිට output එකක් විදිහට පෙන්වනවා total එක. අන්න එහෙම එකක්. අපි පළවෙනියට මෙහෙම එකක් දාමු. a සමානයි 15යි b සමානයි 10යි. 10යි. දැන් මේක total එක වෙන්න ඕනේ. අපි total කියලා variable එකක් හදමු. දාලා එකතුව a + b. දැන් අපි මේක print කරොත් total is කියලා දාලා අර මේ විදිය use කරමු. මෙතනට f එකක් ආව දැක්ක නේද ඔයගලන්ට? මම මේක මේ ටියුටෝරියල් පටන් ගත්තේ මගේ පළවෙනි ටියුටෝරියල් ටිකේදී මේක පෙන්නුවා කොහොමද මේ output එක අපිට පෙන්වන්න පුළුවන් එක එක විදි මේ අපි මම කැමති විදි මේ විදිය කියලා. දැන් අපි මේකේ output එක විදියට එන්න ඕනේ 25. අපි බලමු එන්නේ මොකද්ද කියලා. මේක run කරොත් දැන් total එනවා 25 කියලා. හරි. දැන් අපි මෙහෙම දෙයක් කරමු. දැන් මේකේ මේ input එක මම මෙහෙම කෝඩ් කරලානේ මේකේ value එක assign කරේ. අපි මේක input function එකත් එක්ක ගමු. දැන් කෙලින්ම input function එකත් එක්ක input enter number 1 කියලා දාලා මෙතනටත් දාමු enter number 2 කියලා. දැන් මේක මෙහෙම දැම්මට පස්සේ අපිට එන්න ඕනේ අපිට දැන් මේක රන් කරාට පස්සේ පළවෙනි නම්බර් එන්ටර් කරන්න කියලා එනවා. අපි එතනත් ආයි 10 කියලා දාමුකෝ. දෙවෙනි නම්බර් එකක් දාමු 15 කියලා. දැක්කද මෙතන output එක ආවේ 10යි 15යි එකතු වෙලා නෙමෙයි 10යි 15යි එකට attach වෙලා. මේක කියන්නේ concatenate වෙලා කියලා. එතකොට දැන් ඒ කියන්නේ මේ 10 එකතුව නෙමෙයි ඇවිල්ලා තියන්නේ. ඒ දෙක මෙහෙම එක ළඟට එකට attach වෙලා ඇවිල්ලා තියන්නේ. ඒකට වෙන්න හේතුව ඔයගලන්ට පෙන්නන්න. දැන් අපි බලමු ඇයි එහෙම වෙන්නේ කියලා. අපි බලමු මේ A කියන එක්කෙනාගේ data type එක මොකක්ද කියලා. මෙන්න මම මේ ටිකම මම කමෙන්ට් කරලා මම type එක බලනවා A ගේ type එක මොකක්ද කියලා. ඒගේ type එක. දැන් run කරොත් ආයේ enter කරන්න යනවා 10යි 15යි. ඒගේ type එකෙන් string කියලා. අපි මේ input function එක නිකන් එකත් එක්ක variable එකට value එකක් assign කරන්න ගියොත් එයා default ගන්නෙ එයා සාමාන්‍ය විදිහට එයා එක ගන්න string එකක් කියලා. අපි ඒ හින්දා එයාට මෙතනදී කියන්න ඕනේ ඔයා value එක assign කරන්න. හැබැයි මේක string එකක් විදිහට සලකන්න එපා. integer එකක් විදිහට සලකන්න කියලා. එතකොට අපිට මෙන්න මෙහෙම වෙනසක් කරන්න වෙනවා කෝඩ් එකේ. එයා එතකොට මෙතනට ගත්ත value එකම string එකක් විදිහට අරගෙන එයා ඒක integer එකක් විදිහට convert කරනවා. මෙන්න මේ integer කියන function එකේ. දැන් මම ආයෙ run කරලා බලනවා කෝඩ් එක. එතකොට ආයෙ මම 10 දැන් ඒක integer එකක් වෙලා. එහෙම නැත්තම් අපිට මෙහෙම දෙයක් කරන්නත් පුළුවන්. මෙහෙම එකක් කරන්නත් පුළුවන්. අපි අර integer කියන එක input එක ගන්න තැනට integer එක නොදා අපි මෙතනදී කියනවා මෙතනදී මෙයාට කියනවා මෙන්න මේ value එක
මේ ස්ට්‍රිං ඒක ඇතුළේ තියෙන ස්ට්‍රිං ටයිප් එකේ තියෙන වේරියබල් එකේ වැලියු එක ස්ට්‍රිං විදියට නෑ ඒක ඉන්ටිජර් කියලා මෙතනදී කන්වර්ට් කරන්න කියලා අපි කියනවා. දැන් අපි බැලුවොත් ඔයගලන්ට පෙන්වන්නම්. දැන් මම මෙතන ආයෙත් print එකක් දාලා type එක check කරනවා. දැන් total එකේ type එක තමයි මෙතන check කරන්න. අපි බලමු total එකට දැන් මොකක්ද යන value එක කියලා. අන්න මම run කරනවා. 10යි 15යි. මෙතනදී මෙයා මෙතනදී අර ඒක string එකක් විදිහටම තමයි තියෙන්නේ. හැබැයි මෙතනදී මෙයා එකතුව 25 කියලා අරන්. දැන් මම මෙතන type කියලා දැම්මේ නෑ sorry මට ඒක මිස් වුණා. මම රන් කරනවා. දහයයි 15යි. දැන් මෙතනදී මේක ස්ට්‍රිං එකක් වෙලා තිබිලා මෙයා. ඒ ස්ට්‍රිං එකක් විදිහට තිබිලා. හැබැයි මෙතනදී අපි මේක ඉන්ටිජර් විදිහට AB ඉන්ටිජර් විදිහට කන්වර්ට් කරලානේ ටෝටල් එකට එකතු කරේ. ඒ අවස්ථාවේදී මෙයා දැන් ටෝටල් එකේ ඉන්ටිජර් ඩේටා ටයිප් එකේ වේරියබල් එකක් වෙලා. ඒ නිසා එයාට මේ එකතු කිරීම කරන්න පුළුවන්. මෙයා 10 මේ 10 15 එකට එකතු වීම එකට ඇටච් වීමක් නෙමෙයි වෙන්නේ එකතු වීමක්. එතකොට මෙන්න ඕගලන්ට ඒක තේරෙනවා දැන් ඉන්පුට් ෆන්ක්ෂන් එකේදී අපි වැලියු එක ගන්න ඩිෆෝල්ට් ස්ට්‍රිං කියලා. හැබැයි අපිට ඒක මේ වෙන එක ෆ්ලෝට් එකකට හරි ඉන්ටිජර් එකක් කරන්න ඕන නම් අපිට මෙතනදී ඒක දාලා එයාට කියන්න පුළුවන් මේ ගන්න ස්ට්‍රිං එකක් විදියට හැබැයි ඉන්ටිජර් එකක් විදියට කන්වර්ට් කරන්න. එහෙම නැත්නම් අපි කැල්කියුලේෂන් එක කරන තැන අපිට ඒක එයාට කියන්න පුළුවන් මෙන්න මේ වැලියු දෙක මෙන්න මේ A කියන වැලියු එකත් ඉන්ටිජර් එකක් කරන්න B කියන එකත් ඉන්ටිජර් එකක් කරන්න ඊට පස්සේ ඒක එකතු කරන්න ඒ එකතු කරපු එක මෙන්න මේ total කියන variable එක ඇතුලේ save කරන්න. එතකොට මම හිතනවා ඔයගලන්ට තේරුණා කියලා. දැන් මේ ප්‍රශ්නේ කරන්න ඔයගලන්ට තියන්න ඕනේ දැනුම data type ගැන දැනුම. integer string ගැන data type ගැන දැනුම තියන්න. ඊට පස්සේ input function එක කොහොමද use කරන්න කියලා දැනුමක් තියෙන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ එකතු කිරීමක් කොහොමද ලියන්නේ කියලා ඔයගලන්ට දැනුමක් තියන්න ඕනේ. මම හිතන්නේ මේකේ පුරාවටම ඔයගලන්ට ඒ ගැන හොඳ අයිඩියා එකක් ආවා.